ඕනෑම කෙනෙක්ගේ රහස් එළියට ගන්න පුළුවන් මැජික් එක මෙන්න. කෙනෙක් ඔබට බොරු කරනවා කියලා දැනෙනවද? ඔවුන්ගේ හිතේ තියෙන රහස දැනගන්න ඕනේද? කිසිම බලපෑමක් නැතුව ඔවුන් ලවා මේ සත්‍ය පවසන්න පුළුවන් ප්‍රබල මනෝවිද්‍යාත්මක උපක්‍රම තුනක් මෙන්න. මිනිස් මොලේ නිර්මාණය වෙලා තියෙන්නේ යම්කිසි හිස් තැනක් දුටු විට ඒ පුරවන්නයි. මේ මනෝවිද්‍යාත්මක දුර්වලතාවය පාවිච්චි කරලා ඔබට පුළුවන් ඕනෑම රහසක් එළියට ගන්න. පළමු ක්‍රමය, නිහඬතාවයේ උගුල. ඔබ යම් ප්‍රශ්නයක් අසූ විට ඔවුන් අසම්පූර්ණ හෝ සැකසහිත පිළිතුරක් දුන්නොත් නැවත ප්‍රශ්න කරන්න යන්න එපා. ඒ වෙනුවට ඔවුන්ගේ ඇස් දෙස කෙලින් බලාගෙන තප්පර 4ක් 5ක් සම්පූර්ණයෙන්ම නිහඬව සිටින්න. මේ අපහසු නිහඬතාවය දරා ගන්න බැරුව ඔවුන් එය පියවීමට තව තවත් විස්තර පවසන්න පටන් ගන්නවා. එවිට ඔවුන්ටත් නොදැනි සැබෑ රහස එළියට එනවා. දෙවෙනි ක්‍රමය, වැරදි උපකල්පනය. ඔබ සැක කරන දේ ගැන ඍජුව අසනවා වෙනුවට ඒ ගැන හිතා මතාම වැරදි විස්තරයක් පවසන්න. උදාහරණයකට මම හිතුවේ ඔයා එදා අරයත් එක්ක ගියේ නෑ කියලා වැනි දෙයක්. මිනිස් ස්වභාවය තමයි Taman ගැන පවසන වැරදි දෙයක් වහාම නිවැරදි කිරීමට උත්සාහ කිරීම. ඒ උත්සාහයේදී ඔවුන්ට සත්‍ය හෙළි කිරීමට සිදු වෙනවා. තෙවැන්න, ප්‍රතිලෝම රහස. ඔවුන්ගෙන් රහසක් බලාපොරොත්තු වීමට පෙර ඔබේ ඉතාමත් පුද්ගලික කුඩා රහසක් ඔවුන් සමග බෙදා ගන්න. ඔබ ඔවුන්ව විශ්වාස කරන බව පෙන්වූ විට ඔවුන්ගේ මොළය පෙරලා සැලකීමේ මූලධර්මය ක්‍රියාත්මක කරනවා. එවිට ඔවුන්ද තමන්ගේ රහස් ඔබ සමග බෙදා ගැනීමට මානසිකව පෙළඹෙනවා. මතක තබා ගන්න, මේ උපක්‍රම පාවිච්චි කළ යුත්තේ යහපත් අරමුණක් වෙනුවෙන් පමණයි. කෙනෙකුගේ විශ්වාසය දිනා ගැනීම ලෝකේ වටිනාම දෙයක්. ඒ විශ්වාසය ආරක්ෂා කරගන්නත් මග බලා ගන්න. මේ වගේ දේවල් දැනගන්න හැකිනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. නොහැකි නම් වහාම සබ්ස්ක්‍රයිබ් කරන්න.